ඉංග්‍රීසි නිසා ඔබ ජීවිතේ කවදා හරි අපහසුතාවයට පත් වෙලා නැද්ද? ඔබ එහෙම අපහසුතාවයට පත් වෙලා තියෙනවා නම් ඔබේ දුව පුතා ඒ අපහසුතාවයට පත් කරන්න ඔබ කැමති නෑ කියලා මම දන්නවා. ඒකට ඔබට කරන්න තියෙන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන එක. ඒක 6 ශ්‍රේණියේ ඉඳලා පටන් ගන්න පුළුවන්. දැන් ඔබ 1 2 3 4 5 වසරවල් පහු කරගෙන ගිහිල්ලා ඔබේ දරුවා දැන් 5 ශ්‍රේණියේ ඉන්නවා නම් දැන් 6 ශ්‍රේණියට සමත් වෙලා ඉන්නවා නම් ඔන්න දැන් තමයි වෙලාව දරුවා ඉංග්‍රීසි මාධ්‍යයට යොමු කරන්න. මොකද 6 ශ්‍රේණියේ වගේ ඉඳිද්දී භාෂාවක් දරුවන්ට ඉක්මනටම හුරු කරන්න පුළුවන් සහ දරුවන්ට භාෂාවක් ඉක්මනට ග්‍රහණය කරගන්න පුළුවන්. ඒක නිසා බය නැතුව දරුවා ඉංග්‍රීසි මාධ්‍ය අධ්‍යාපනයට යොමු කරන්න සරසවි උසස් අධ්‍යාපන ආයතනය සූදානමින් ඉන්නවා. ඔබේ දරුවගේ ලැන්ග්වේජ් එක වගේම ඔබේ දරුවට අදාළ සබ්ජෙක්ට් ටික හරියට බැලන්ස් කරලා හරි රිසල්ට් එකක් ගන්න පුළුවන් විදිහට උගන්වන්න. ඉතින් පහත තියෙන නම්බර් වලට කතා කරන්න. දරුවන්ට අධ්‍යාපනය ලබන්න සුදුසුම තැන තමයි සරසවි උසස් අධ්‍යාපන ආයතනය. ඔබ පත්වෙච්ච අපහසුතාවයට ඔබේ දරුවන් පත් නොකරන්න ඔබේ වගකීම තමයි දරුවන්ට ඉංග්‍රීසි මාධ්‍ය අධ්‍යාපනය ලබා දෙන එක. ඒකට සුදුසුම තැන තමයි සරසවි අතුරුගිරිය. සරසවි උසස් අධ්‍යාපන ආයතනය. සරසවියට පෙර සරසවිය.